බං මුං අල්ලන්න කෑ ගන්නවනේ මමත් ගියා රුව ගොරවා වගේ හොඳ වැඩේවා අම්මට හැමිනුණානේ දාලා හරි හරි ඕමින්ද අපේ කට්ටිය එනකයින් හරි හරි උනෝ දූෂණය කරපන් දූෂණය කරපන් අල්ලලා දූෂණය කරපන් පොඩ්ඩක් නැට්ට වෙන්න පොඩ්ඩක් ඉදවා ආ ලෙව කපා මොකද රසා මූත් එක්තරා වියුසි ගන්න එතන නම්ගම් කියන්න ඕනේ බං සපෝට් ඇදන්න බ ඉතින් මටත් එෙන ලල්බ උන්ට බයි දවස්ත ඔකුත්තම් වෙන මගේ ලයිව කත්තාත පලප උන්ට තියෙන පාඩුව ඩේටත් කපාගෙන බැනු නුත්තාගෙන තවකි ලයිවේකට සපෝට් ඇදෙන ඉතින් බලපන් ආදර එලිය කලායි මේ ගන්නවෙඩ ලබන්න වරේ මෙත සපොට්ක ඉමෝට් දාන බ මේ මුයිමෝට් දනව පිපස්සරග පරසන් පිටිපස්සරග ම මේ මෙත පිටිපස්සරග පන් පැල්ලග පන්න අයිස්බ ගප ගහන්න ඕනේ ඒ මගේ මාගන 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 අපි දෙන්න ඉතරඉන්න මාගන මාගන අරුවෙනවා පරන්න මාග පම රශකට උඩින් හ අල්ලන්න ම තින් මව ගඩ්බල සින්න තින්න මවන ගඩ්බල සි සතු න කියන්න මු අල්ලන්ට කෑගනවානේ මමත් ගිය අරුව ගොරා වගේ ගොඩාව ගෙනම සිරවට විසිය කෑගන කෑගැයිල්ල සිචුට්ටකි දහක විසි අනේ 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 මේ මම නන මට වීක්ලි රයිට්ටේ දාල දෙන්නවා ගහන්න ෑනෙ බං අප උන් ඔක්කන එකන වෙන්නේ තම මැච්චේ තම අතනාද විසි දික්ලාද අඩේ බං බෝ ඉඩට හොඳයි බං පානකා පානකා ගන්න ගන්න ති ගන්න ගන්න උඹ ඉන්න කර කන්න සපොට් ඕනේ යෝ ගන්න ගන්න හන්දේ පිටිපස්සෙන් ගන්නවා පිටිපස්සෙන් ගන්න ඔය ඉන්න බා අම්මට මට සීරියස් නේ ආයි ආයි ඕ බං පළහැපල සතියෙන් පළ සති ගහව සති ගහන්න සති ගහන්න රජින් ගහන්න එපා මං විතරයි ඉන්නේ ඉන්නේ කොහොමද පුළන්නව ඕ බං එපා වෙනවා බං ගා අයි බං රසන් නොක්කෙන්න බං ගෝතෙක් වගේ සිරා වල රසන් මම නෙමෙයි නොක්කුවේ ආ විසි ඔතෝ බඩක් විසි මන් නොක්කුවේ නෑ බං නෑ ඉතින් මුලින්ම නොක්කේනවා කොහොමද කරන්න කියපන්කෝ ආ මේ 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 හොඳ වැඩේ ඒ තවරියක් දාව තවරියක් දාව මම රෙඩි දාලා දෙන්න මැච් එක දාව තවරියක් දාව හා දාව තවරියක් දාව මේ ඔනෝ බින්න මොර මේ අපේ මේ වටික දීලි කිසි ඔතනින් දාව ඕ මේ මෙයාල ඔච්චර තියෙන්නේ අඩෝ මැක්ස් එච්චරද බන් තියෙන්නේ වෙන නෑ ඔන්න ෆේස්බුක් එක අනිත් කඩේ වෙන නෑ වෙන නෑ වෙන නෑ නදීරට ඊළඟ එක වෙන නැද්ද වෙන නැද්ද වෙන නෑ වෙන නෑ ඔය රේඩිය දෙයක් බලාපොරොත්තු වුණා වෙන නැද්ද හොඳ වැඩේවා හොඳ වැඩේ පව්වා පව්වා හරි උදාරයිවා හරි උදාරයි හරිම උදාරයි වෙරිගුඩ් වෙරිගුඩ්
මම අඳන්නේ අඳන්නේ ඇයි සුතු බෙන්ටි ප්‍රක්කු එලා බැස්සත් අපි ගහනවනේ ආරේ පුකේ අමාරු හොඳටම වුණා මස්සනද නෑ නෑ මරුව ඩබල් ක්‍රේම් දෙන්නෙක් ඉන්නවා දෙන්නෙක් ඉන්නවා එහෙනම් ගහලා මම අනේ මේ පැත්තේ ඉන්නත් එපා යන පළයා. ඔව්. මන්නේ සෙට් එක නෑ ගන්න. මොකටද තේ? පරිද? ගණන් ගණන් ඕයි ඕයි ඉරපොන. නයිස් බා. නයිස් ඕයි නයිස් ඕයි. උන්ටනම් උතුර දකුණ අමතක වෙන්නේ නැති ඈ. එතන තව උඩ ඉන්නවා ඕපන් එක යන්න එපා උඩ ඉන්න නෑ නෑ උඩ ඉන්නවා ගෙදර ඉන්නවා දැක්කයි තින්ම ඕම යන්න එපා හරි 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 ආබිලෙන් නෑ තමයි සුක්ෂල් ඉය ගන්න මොඩනවා නිමොඩන උඩම දින්නේ උඩ වෙ ඉන්නේ මම ආයෙකින් දැම්මන හරි මෙහෙ නේට් එක බඩ බඳින්න පුළුවන් අංගෝ ඔබ ඔබ ඔය මේක ඇතුළට බෑපා ඇතුළට බෑපා ඉන්නේ නෑ නෑ අම්මට හැමිනුණානේ දාලා හරි හරි ඕමින්ද අපේ කට්ටිය එනකයින් එනකයින් විසි මාව අල්ලපංකෝ බලලා නැත උඩට ඇවිල්ලා ගාව උඩටම ඇවිල්ලා ගාව උඩටම හරි උඩටම හරි ආඩේ නෑ බා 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 ඌ බෝල් එකක් ගියා මාව අල්ලලිද බා මාව අල්ලලිද බා විසි මාව අල්ලලිද බා හරි හරි ඌ දූෂණය කරපන් දූෂණය කරපන් අල්ලලා දූෂණය කරපන් යල්ලවා ඉති යල්ලවා බල්ලෙන් අල්ලවා මඩති මොඩ් ගන්නවා ඉවරෙන් උඩ පහින් දාපු පොඩ්ඩක් නැට්ට වෙන්න පොඩ්ඩක් ඉදවා ආ ලෙව කපා මගේ බොක්ස් එක අනේ ලූට් කරන්න එපා මගේ බොක්ස් එක නම් ඈ මේ ලෙව කපන්න අඩෝ මගේ බොක්ස් එක ලූට් කරන්න එපා ඈ පොතන දින්නේ මුගේ ආච්චිට කරගෙන ඉන්නවා අර අර වෙන කර එකයි ඉන්නේපා ආ මේ මැෂින් එකක් තියෙනවා බරේ විෂින් බඩක්පත් අම්මෝ හෙල්ත් එක මේ වරෙන් මං හිතන්න හොඳයි ඉතින් ගොම්බටාට මේ මට අර ටැග් එක දාපන් ටැග් එක දෙන්න පසන් අහුවෙන්නේ නෑ බං. ප්‍රශාන්ත් ටැග් එක ගන්න පුළුවන් හොඳ. ප්‍රශාන්ත් ටැග් එකක් දියන් ගරු උඩ සපෝට් එකක් දියන් ගරු. අරේ මං ගේර පොත් එන්නවා මං ගේ. කොහෙන්ද බං ඌ ගහන්නේ? ඒ උඩරේ සතු රකාල කර බලයන්. ඒ අම්මට ස්කොඩ් එකක් ගෙනවා බං. ඔව් ස්කොඩ් එකක් නේද හරි යන්නේ.
ඌත් එක්තරා වියසි ගන්න එත්තාව නම්ගම් කියන්න ඕන්න ඌත් එක්තරා වියසි ගන්න එපා ගෙත් කොයි හැරි වසල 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 මයක ස්ථානයකට දෙනවා අයිෆෝන් එකක් ගහන ස්කොට් උඹ පාත්තලා වෝල්ලට ඇද්දාගෙන ඉඳලා එතන වෙන වලියක් යනවා අරුන් ඉන්න පිස්සුවලිය පිප්පියෝඩියක් ඉන්න මේ කළුව කියන කාට රන් කීපවරද්ද මන්ද ගහවව හරිනකොල්ල අපි ගෑකු මේ මේ ලාස් මැච් එක කොහොමද බා ලාස් මැච් එක අන්ති ඉතින් 12 මාට් ඉවරයි ලයිව් එක දන්නවනේ ලාස් මැච්